ඕකේ අද අපි කතා කරන්නේ Prodigy blood glucose මීටර් එකෙන් කොහොමද blood measure කරන්නේ උදිරේ සීනි බලන්නේ කියලා. ඒකේ තියෙනවා මෙන්න මෙහෙම parts ටිකක්. මේක blood glucose test strips තියෙන bottle එක. ඊළඟට තියෙනවා අපිට මීටර් එක. ඊළඟට තියෙනවා control solution එක. දැන් මේ control solution එක මේක වෙන දවසක මම කියලා දෙන්නම්. මොකද මේක දැන් හැමතිස්සෙම අවශ්‍ය වෙන එකක් නෙමෙයි. ස්ට්‍රිප්ස් ටික මාරු වුණා ගමන් ඒ වගේ කාලයකට පස්සේ තමයි චෙක් කරන්න ඕනේ මීටර් එකත් එක්ක ඒක. හරි. මේ තමයි කටු. ලැන්ස්ටර් කටු කියලා කියනවා අපි මේ ලැන්සෙට්ස් කියලා. මේකට මේ කට්ටුව තමයි අපි මේ පෙන් එක වගේ එකට දාලා සිදුරු කිරීම කරන්නේ. ඒ කට්ට ඊට පස්සේ මේ පෙන් එක ඇතුළට දාන්න පුළුවන්. කරකවල මෙතනින් අල්ලලා කරකවන්න ගලවන්න පුළුවන්. ගලවලා මේ කට්ට ඇතුළට මෙහෙම එබෙන්න කියලා වැටෙන්න දාන්න ඕනේ. එහෙම ඇතුළට ඔබන්න ඕනේ. මොකද නැත්තම් මෙහෙම එබුණ නැත්තම් මේක ඔබලා තමයි පයින්නේ. ඒ වගේ ඒක වෙන්න නම් මේව හොඳට ඇතුළට ක්ලික් වෙලා එබෙන්න ඕනේ. එබුණට පස්සේ තමයි සේෆ්ටි එක අයින් කරන්න ඕනේ. ඒ කට්ටේ තියෙන සේෆ්ටි එක ඒක අයින් කරන්න ඕනේ. අයින් කරන කට්ට පේනවත් දන්නේ නැහැ. ඊට පස්සේ ආයේ මේක මේ විදිහට තිබ්බ විදිහට දාගන්න ඕනේ. පාරිස්සමෙන් දාගන්න ඕනේ. කට්ට තියෙන නිසා ඒක නෑ වෙන්නේ නැති වෙන්න ඕනේ. කෙලින් තියෙන්නේ. ඒකින්ද හිමීට එහෙම දාලා තද කරගන්න. තද කරගෙන උඩ තියෙනනේ අංක ගහලා ඒක අවශ්‍ය විදිහට සකස් කරගන්න පුළුවන්. මොකද ඒ අංකේ අනුව තමයි කට්ට එළියට එන එක කොච්චර ප්‍රමාණයක් එළියට එනවද කියන අංකේ වැඩි වෙන්න කට්ට එළියට එනවා. ඊට පස්සේ ඇඟිල්ල හොඳට මිරිකන්න ඕනේ. මොකද මේ හොඳට තද කරලා මිරිකන්න ඕනේ. හොඳට නැත්තම් බ්ලඩ් ෆ්ලෝ වෙන්නේ නැහැ. හොඳට ඇඟිල්ලට අපි දැන් කට්ට ගාලේ කරාට බ්ලඩ් එන්නේ නැහැ. ඒක නිසා හොඳට රත් වෙන්නකම් හොඳට ඇඟිල්ල මිරික කරගන්න. නැත්තම් අර ස්ට්‍රිප් එක හොඳට පිරෙන්න ඕනේ. ඒ ස්ට්‍රිප් එකේ කාණුවක් වගේක් තියෙනවා. ඒක හොඳට පිරෙන්නේ නැත්තම් අපිට හරියට මෙෂර්මන්ට් එක ගන්න බෑ. ඒක නිසා හොඳට රත් වෙලා හොඳට ඇඟිල්ල බ්ලඩ් ෆ්ලෝ එක එන්න විදිහට තද කරගෙන මිලි කරලා පොඩ්ඩක් තනකම් කරගන්න. ඊට පස්සේ අපි මෙෂර්මන්ට් එක ගන්නවා. ඒ වගේම පළවෙනි ඩ්‍රොප් එක අනිවාර්යෙන් අයින් කරන්න ඕනේ. ඒක ප්ලාස්මා අනම්මනම් තියෙන්න පුළුවන්. ඒක නිසා අපි දෙවෙනි ඩ්‍රොප් එක තමයි මෙෂර්මන්ට් ගන්න ස්ට්‍රිප් එකට පාවිච්චි කරන්නේ. නිවැරදි ප්‍රතිඵලයක් යන්න වෙන්නේ නැහැ පළවෙනි ඩ්‍රොප් එක ගත්තොත්. දැන් ඇති වෙයි කියලා හිතනවා. දැන් රතු පාටට තියෙන හින්දා හරි. දැන් ටෙස්ට් ස්ට්‍රිප් එක අරගන්න පුළුවන්. අරගෙන මේකෙන් එක ස්ට්‍රිප් එකක් අරගෙන මේ ටෙස්ට් ස්ට්‍රිප් එකේ තියෙනවා සුදු පැත්තක කළු පැත්තක. සුදු පැත්ත තමයි බ්ලඩ් ඩ්‍රොප් එකට තියන්න ඕනේ. කළු එක තමයි මැෂින් එක ඇතුළට යන්න ඕනේ. මෙහෙම ඇතුළට දාගන්න තියෙන්නේ. තද කරලා දාන්න ඇතුළට. ඊට පස්සේ දාගත්ත ගමන් පේනවා අර අතන බ්ලඩ් අර ස්ට්‍රිප් එක දාන්න තිබ්බ එක වෙනස් වෙලා දැන් බ්ලඩ් ඩ්‍රොප් එකක් දාන්න කියලා වැටෙනවා. විදිහට අත සිතුරු කර ගැනීම කරගන්නවා. ඊට පස්සේ පළවෙනි බිඳුව පිහදලා අයින් කරා. ඊට පස්සේ දෙවෙනි බිඳුව මෙෂර්මන්ට් කරන්න ගන්නවා අපි.
ටිකක් ලොකු බිඳුවක් එන්න ඕන ඩ්‍රොප් එකක් නැත්තම් මදි වෙනවා. ඊට පස්සේ මේ හරියටම කානුවට තියන්න තියෙන ඩ්‍රොප් එක. නිකන් තියන්න විතරයි තියෙන්නේ. ඒකට ඇදලා ගන්න. මම දැක්කද ඇදලා ගියා. ඊට පස්සේ කවුන්ට් ඩවුන් එකක් යනවා. අරක ෆුල් පිරෙන ගමන් කවුන්ට් ඩවුන් එකක් ගිහිල්ලා මෙෂර්මන්ට් එක වැටෙනවා මේ විදිහට. 103යි මෙෂර්මන්ට් එක ආවා. අර බ්ලඩ් එක පිහ දාලා දාන්න ඕනේ. ඊට පස්සේ ওই විදිහට ග්ලූකෝස් රේන්ජ් එක වැටෙනවා. ඒක මෙමරි එකේ තියෙනවා. කොහොමටත් මේ බ්ලඩ් මේ අපේ බෑන්ඩේජ් කරන්න කිසිම එහෙම අවශ්‍යතාවයක් නැහැ. මේක අයින් කරලා දාන්න පුළුවන්. ඒ වගේමයි මේ ටෙස්ට් ස්ට්‍රිප් එක බ්ලඩ් ගෑවිලා හින්දා ඩිස්පෝස් කරන්න මතක තියාගන්න. කටුත් ඩිස්පෝස් කරන්න තමයි රෙකමන්ඩ් කරලා තියෙන්නේ. ආයෙ නැවත රියුස් කරන්න බෑ. ස්ට්‍රිප් එක කොහොමටත් රියුස් කරන්න බෑ. මෙහෙම රිමූව් කරපු ගමන් අරක ඕෆ් වෙනවා. මීටර් එක. ඒක හැබැයි මෙමරි එකේ තියෙන හින්දා ගැටලුවක් වෙන්නේ නැහැ. හැබැයි 103 මෙෂර්මන්ට් එක තියෙනවා. ඒ වගේම අර ස්ට්‍රිප් එක අයින් කරලා ඒකම ඩිස්පෝස් කරලා දාන්න. අට ගලවද්දී දැන් මෙහෙම ගලවලා ඊට පස්සේ මේකට මේ සේෆ්ටි එක තියෙනවනේ. ඒ සේෆ්ටි එක දාලා ඊළඟට කට ගලවන්න. මොකද ඇනෙන්න පුළුවන් ප්‍රශ්න වෙන්න පුළුවන්. දාලා ඊට පස්සේ තමයි ගලවලා මෙහෙම ඇදලා ගලවලා ගන්න. ඊට පස්සේ ස්ට්‍රිප් එක මේ කට අයින් කරලා දාන්න පුළුවන්. රෙකමන්ඩ් කරන්නේ රියුස් කරන එක. ඩිස්පෝස් කරන්න තමයි. ඕකේ. Thank you very much.